පැමිණෙන පිරිස අතර අප විශේෂයෙන්ම සැලකිය යුතු පිරිසක් සංවිධායක මණ්ඩලය, නිලධාරී මහත්වරුනි, සහෝදර සහෝදරියනි අහන්න. තරාල සිරිකුරුස දේවස්ථානයේ දහම් ගුරුවරු පිරිසක් සහ ඒ දරු දැරියන් පිරිසක් එකතු වී සිටිනවා අපේ මේ බෞද්ධ අපේ මේ කූඩු රාජයා නැරඹීම සඳහා. මා ආදරයෙන් සිහිපත් කර සිටිනවා ඒ තරාල සිරිකුරුස දේවස්ථානයේ දහම් ගුරුවරු සහ ඒ සිසු පිරිස රැඳී සිටින බව අපට දැනගන්නට ලැබුණා. ප්‍රධාන දොරටුව අභියස මා අපගේ සංවිධායක මණ්ඩලයේ අයට ඉල්ලීමක් කරනවා. ඔවුන් කතෝලික ගුරුවරුන් දරුවන් ඉතාම උවමනාවක් තිබෙන නිසා බෞද්ධ අපි ඔවුන්ට කරන සැලකීමක් හැටියට එක්කාසු කරගනිමු. අපි ඔවුන්ට අවස්ථාවක් ලබා දෙන්න මේ කූඩු රාජයා වෙත අවතීර්ණ වීමට. මොකද ඊයේ ගෞරවනීය පියතුමා මේ ස්ථානයට සම්ප්‍රාප්ත වුණ අපේ ආරාධනාව පරිදි තාම දිගු දුරක් පියතුමා පයින් ආවා. සැලකිය යුතුයි අපි ඔවුන් සියලුම දෙනාට. මේ පැමිණ සිටින ඔබ විශාල පිරිසක් අපි වගේම බෞද්ධයෝ. හැබැයි මහත් උවමනාවකින් මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීමට සිටින්නේ ඒ අපේ කතෝලික දහම අදහන ඒ අපේ ආදරණීය ගුරු මණ්ඩලය සිසු දරුවන්. ඉතින් සංවිධායක මණ්ඩලය මා නැවතත් ඉල්ලා සිටිනවා ඒ ගුරු.